rising, we're burning so bright. Scream for me, Mumbai. Happy birthday ID මචං, මගේ එකා ආදරේ. ඉතින් අද ඔයාගේ දවස, අද ඔයා එන්ජොයි කරන්න ඕන ඔයාගේ දවස. ඉතින් හදවතින්ම මචං බොක්කෙම විශ් කරනවා උඹට. ඉදිරියට උඹ හිතන් ඉන්න විදියට හැම ප්ලෑන් එකක්ම ඒ විදියට ගොඩ යන්න ඕනේ. අනිවාර්යෙන් දවසක ගොඩ ගිහිල්ලා සුපිරි තැනක ඉන්න ඕනේ චරිතයක්. ආදරේ මචං. මේ ඉමෝ එකෙන් හම්බුණු සුන්දර මනුස්සයෙක්. ඉතින් එදා වගේම අදත් ඒ නිහතමානීකම ඒ විදිහමයි, කිසි වෙනසක් නෑ. ඉතින් මම හදවතින් ප්‍රාර්ථනා කරනවා මචං, අපි දෙන්නගේ තියෙන බොන්ඩ් එක, මේ අපිත් එක්ක තියෙන සහෝදරයොත් එක්ක තියෙන බොන්ඩ් එක, ඒ බැඳීම නැති කරගන්න එපා. ඒකට මං හරි ආදරේ මචං. ඒ වගේම උඹ සිතන පතන හැම දෙයක්ම ඒ විදිහටම ඉෂ්ට වෙන්න ඕනේ. හදවතින්ම මචං ප්‍රාර්ථනා කරන කිසිම දෙයක් නැතුව. ඔයයි මුතුයි ලස්සනට ඉන්න ඕනේ. ඉතින් කිසිම සුදු සුබම සුබ උපන්දිනයක් වේවා සුදු. ආදරේ හොඳද? හැමදාමත් මගෙත් එක්ක මේ වගේම ආදරෙන් ඉන්න කියලා ඉතින් අහිංසක ඉල්ලීමක් ඉල්ලනවා හොඳේ. හැමදාමත් මං ඔයත් එක්ක මොන ප්‍රශ්න ආවත් මොන බාධක ආවත් ඔයත් එක්ක හැමදාමත් ඉන්නවා හරිද? ගොඩක් ආදරේ සුදු. ඒ වගේම තමා මට හම්බෙච්ච ලස්සන ආදරය සුදු ඔයා. මගේ හැමදේම කියලා දීලා මට අම්මා නෑ. ඒ අඩුව නොදැන අම්මා අප්පච්චිලා නංගිලා කතා කරලා ගොඩක් ආදරෙන් මාව බලා ගන්නවා සුදු. ඒ වගේම මං ඔයාට ගොඩක් ආදරෙයි හොඳේ. හැමදාම සතුටින් ඉන්න ඕනේ සුදු මගෙත් එක්ක හොඳද? බුදු සරණයි, රත්නත්‍රයේ පිහිටයි, ආදරේ සුදු. හැමදාම සතුටින් ඉමු දෙන්නත් එක්ක. ID යාළුව සහෝදරයා, ඔයාට මේ ලැබුවා වූ උපන්දිනේ සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයා හිතන පතන සෑම දෙයක්ම සාර්ථක වෙන්න ඕන. ඉතින් ඔයාට මේ උපන්දින දවස ප්‍රාර්ථනා කරනවා. තව තවත් වැඩිපුර කෙල්ලන්ගේ ආකර්ෂණය ඔයාට ලැබෙන්න ඕන. ඉතින් ආදරෙයි. හැමදාම සතුටින් ඉන්න. මම රෝමියෝ. ID මචං විශ් you happy birthday. අද ඔයාගේ විශේෂ දවස. ඒ නිසා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා ඔයාගේ ජීවිතේ හැමදාම සතුටින් නිරෝගීව හිනාවෙන් පිරෙන්න කියලා. ඔයාගේ හැම හීනයක්ම සැබෑ වෙන්න ඕන කියලා ප්‍රාර්ථනා කරනවා. ජීවිතේ කොච්චර දුර ගියත් අපේ යාළුකම් මේ විදිහට හැමදාම තියෙන්න ඕන මචං. ඉතින් අද දවස ගොඩක් සතුටින් මුතුත් එක්ක ගත කරන්න කියලා කියනවා. ඔයාට ලැබෙන්න ඕනි හොඳම දේවල් ලැබෙන්න කියලත් ප්‍රාර්ථනා කරනවා. ආයෙත් පාරක් කියනවා මචං, ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා. හැමදාම සතුටින් ඉන්න ලැබේවා. බුදු සරණයි මචං. Wish you a happy birthday ID අයියේ. හැමදාම සතුටින් ඉන්න. හරිම ආදරණීය චරිතයක් ඔයා. ඇත්තටම ගොඩාක් හොඳ සහෝදරයෙක්. සතුටින් අයියේ අක්කත් එක්ක සතුටින් ඉන්න මං විශ් කරනවා ඔයාට. ජේසු පිහිටයි. Happy birthday ID. ඔයාගේ ෆියුචර් ප්ලෑන්ස් ඔයා හිතන විදිහටම ඒ ඉෂ්ට වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමා ඔයාගේ පාර්ට්නර්ත් එක්ක මේ හිටියා වගේම ඉස්සරහටත් ආදරෙන් ලස්සනට ඉන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මම M7 Nethu. ID සුබම සුබ උපන්දිනයක් ප්‍රාර්ථනා කරනවා හැමදාම සතුටින් ඉන්න. M7 Ravan අපේ මියුසික් මෑන් එකේ නිවේදකතුමා, ඒ වගේම ගායන ශිල්පියා, ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා ID. හැමදාම හිනා වෙලා සතුටින් පරිස්සමින් ඉන්න. ඔයා කරන කියන හැම වැඩ කටයුත්තක්ම සාර්ථක වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. ආයෙත් කියනවා ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා. මම ෂනායා. සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා අයිඩී අයියේ. හැමදාම මේ වගේ සින්දු කියලා ආතල් එකේ සතුටින් පරිස්සමෙන් ආදරෙන් අපිත් එක්ක එක්කා වගේ ඉමු. ආදරේ. Wish you a happy birthday ID අයියේ. හැමදාමත් සතුටින් පරිස්සමෙන් ඉන්න. අක්කිටයි අයියටයි දෙන්නටම ආදරේ. නංගි බිඟුනි. ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා ප්‍රාර්ථනා කරනවා අයිඩී මල්ලි. ඉතින් කරන කියන වැඩ කටයුතු. සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැමදාමත් මුතුත් එක්ක සතුටින් ඉන්න කියලා ප්‍රාර්ථනා කරනවා මුළු හදවතින්ම. ID happy birthday. සුබම සුබ උපන්දිනයක් ඔයාට. හැමදාම ඉතින් ඔයාට සතුටින් ඉන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයා කරන කියන හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. Happy birthday.